ආයුබෝවන් සියලු දෙනාටම මීට පෙර ඉන්දියාවේ සිට නව මැදිරි කට්ටල කිහිපයක් ශ්‍රී ලංකා දුම්රිය දෙපාර්තමේන්තුවේ සේවයේ යෙදීමට ආනයනය කරනු ලැබුවා. එම ව්‍යාපෘතියේ දෙවන පියවර විදියට තවත් මැදිරි කිහිපයක් ආනයනය කරනු ලැබුවා. ඒවා 2021 ජූලි මාසයේ 25 වන දින කොළඹ වරායෙන් ගොඩ බානු ලැබුවා. එම අවස්ථාවේදී ගන්නා ලද ඡායාරූප කිහිපයක් ඩිලාන් පොන්නම් පෙරුම මහතා විසින් ඒවා තිබුණා. මේ වීඩියෝ එකේ ඒ මැදිරි ගොඩ බාන ආකාරය වගේම මීට පෙර ආනයනය කරන ලද මැදිරි කට්ටලය බෙලියත්ත දක්වා පළවෙනි පරීක්ෂණ ධාවනය සිදු කරන ආකාරය ඇතුළත් වෙනවා. ඔබේ අදහස පහළ කමෙන්ට් එකකින් ඉදිරිපත් කරන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න channel එක subscribe කරන්න.